කරු කරු! පේන්නේ නැද්ද යකෝ මං මගේ ඩිනර් එකත් එක්ක පොඩි චැට් එකක්. ඩිනර් එක? සර් කොස්ස? කොස්ස තොපි රෝල් කරලා ගහන පලයන් මෙතන. පලයන්. සර් තව දෙයක් තියෙනවා. මොකද? සර් එන්නකෝ කියන්න. මට කියනවා මොකද්ද? සර් මං ඩොක්ටර් හම්බ වුණා. ඩොක්ටර් කිව්වා මගේ වකුගඩුව තියෙන්නේ මාස 3යි කියලා. ඉතින් සර් අපි අර කතා කරගත්තු වැඩේ කරන්න පුළුවන්ද? මොන වැඩේද? සර් මාව කන වැඩේ. ආපෝ තමුසේ මහා වදකාරයෙක් කරු. මං කිව්වනේ මං එන සතියේ කරලා දෙන්නම්. හරි දැන් යනවා. මං කරලා දෙන්නම් අනිවාර්යෙන්. යන්න යන්න මං මෙතන බර වැඩක් යන්න. යනවා මෙතන. අර අංකල් මේ බ්ලොක් විලගේ කවුද? ඒ තමයි කරු අංකල්. මගේ ෆැමිලිය. මම තමයි එයාගේ ස්වාමියා. ස්වාමියා කිව්වේ ඔයගොල්ලෝ? නෝ. ස්වාමියා කිව්වේ හස්බන්ඩ් නෙමෙයි මාස්ටර්. රයිට්. කොහොමත් මිනිහා මගේ ටයිප් එක නෙමෙයි. But if he was a bit younger, maybe. මොකද කෝවිඩ් කාලේ තව ටිකකින් ආමුතේනේ හිටියේ මල්ලි, තව ටිකකින් දෙනවා පාර. දුන්නේ නෑ හැබැයි. ඒ කිව්වේ ඔයා. අපි වැම්පයර්ස් ලානේ මල්ලි. අපිට එහෙම ප්‍රෙෆරන්ස් එකක් නෑ. නාඩි වැටෙනවා නම් ඕන එකක්. මගේ ඉන්ටර්මිටන්ට් ෆාස්ට් එක මේ දැන් ඉවර වුණා. Time to eat..